අපි මේක කතා කරමු. දැන් අපි දැන් ෆන්ක්ෂන්ස් දෙක හදන්න ඉපේ. ෆන්ක්ෂන්ස් වල නම් මොනවද? අපි දත්තයක් නැත්තම් මේකේ මොකක් හරි අගයක් ඇතුල් කරන්න පාවිච්චි කරන එකට කියනවා NQ කියලා. NQ කියලා. දත්තයක් ඉවත් කරන හරි දත්තයක් ඉවත් කරන ෆන්ක්ෂන් එකට කියනවා අපි DQ කියලා. හරි දත්තයක් අපි array එක ඇතුළට දෙන ෆන්ක්ෂන් එකට කියනවා NQ කියලා. දත්තයක් ඒ array එකෙන් ඉවත් කරන එකට කියනවා DQ කියලා. හරි. එතකොට දැන් මේකෙදි මොකද්ද උනේ? ආය මාත් එක චුට්ටක් බලන්න. මම චුට්ටක් පැහැදිලි කරන්නම් ආය මේක. හරි. එතකොට ඔන්න දැන් මම මෙතනදී අඳිනවා array එකක්. හරි මාත් එක්කම කල්පනා කරන්න. දැන් ඔන්න පළවෙනියට තියෙන array එක හිස්. හරි. මම මොකද කරන්නේ? මුලින් මම මේ array ටික නම් කරගන්නම්කෝ. මම මොකද කරන්නේ? රිය එක තියෙනවා ඍණ එකේ. ඇයි රිය එක ඍණ එකේ තියන්නේ? එයාව තමයි පාවිච්චි කරන්නේ දත්ත ඇතුළත් කරන්න. එයා වේගින්ද ඍණ එකේ තියෙනවා. හරි ෆ්‍රන්ට් එක අවුලක් නෑ ෆ්‍රන්ට් එක බිඳුවේ තියෙනවා. ෆ්‍රන්ට් එක බිඳුවේ තියෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ. හරි. ඔය විදිහටනේ මුලින් මෙයා ඉන්නේ. දැන් මොකද කරන්නේ? අර අපි කිව්ව ෆන්ක්ෂන් වල නම් පාවිච්චි කරලා NQ එකක් ගහනවා. NQ 10 කියන එකම ගහනවා. දැන් මොකද වෙන්නේ? දැන් වෙන්න ඕනේ මොකද්ද? ෆ්‍රන්ට් එක පාවිච්චි කරලා තමයි එළියට යන්නේ. රිය එක පාවිච්චි කරලා තමයි ඇතුළට එන්නේ. එහෙනම් දැන් 10 කියන එක එන්න ඕනේ රිය එක පාවිච්චි කරලා. ඇතුළට එන්න ඕනේ. රිය එක පාවිච්චි කරලා තමයි දත්තේ දාන්නේ. එහෙනම් මොකද වෙන්න ඕනේ? රිය එක තියෙන්නේ ඍණ එකේ. හරි? දැන් අපි ලිව්වොත් එහෙම array මෙතනදී රිය කියලා. දැන් මොකද්ද මේකේ තේරුම? array ඍණ එක. නෑ එහෙම තැනක් නෑ. එහෙනම් array බිඳුව කියන තැනට තමයි අර අගේ එන්න ඕනේ. එහෙනම් මොකද වෙන්න ඕනේ? මේකට කලින් අපි ලියන්න ඕනේ රිය ++ ඊට පස්සේ මේක ලිව්වහම array එකේ බිඳුව වෙන තැන. එහෙනම් අපි NQ එකක් ගහනවා රිය ++ වෙලා රිය එක එනවා මෙන්න මේ බිඳුව කියන තැනට. ෆ්‍රන්ට් එකත් බිඳුවේ රිය එකත් බිඳුවේ. දත්ත ඇඩ් වුණා 10 කියලා. හරි. ඊට පස්සේ මම තව NQ එකක් ගහනවා. NQ 20. එතකොට මොකද වෙන්නේ? ආයෙ අර ෆන්ක්ෂන් එක රන් වෙනවා. හරි බිඳුව 1 2 ආයෙ අර ෆන්ක්ෂන් එක රන් වෙනවා. අපේ NQ ෆන්ක්ෂන් එක. ඒකේ පළවෙනියට තියෙනවා රිය ++ එකක්. දැන් රිය එක තිබ්බේ මෙතන. බිඳුවේ තිබ්බේ. රිය ++ වුණ ගමන් රිය එක එනවා 1ට. රිය එක 1 වුණා. ෆ්‍රන්ට් එක තියෙන්නේ බිඳුවේමයි. හරි. දැන් මේකේ පිරීලා ඉන්නවා 10 කලින්. කොහොමද තියෙන්නේ? දැන් 20 පිරෙනවා මෙන්න මෙතනට. හරි. ඊට පස්සේ මම ගහනවා DQ එකක්. මම මෙතනින් ගහනවා DQ එකක් මම ගහනවා. හරි. දැන් DQ එකක් ගැහුවාම මොකද වෙන්න ඕන? DQ එකක් ගැහුවාම Q එකේදී වෙන්න ඕනේ මොකක්ද? මුලින්ම ඉන්න කෙනා ඉවත් වෙනවා. මුලින්ම ඉන්න කෙනා ඉවත් වෙනවා. ඒ කියන්නේ තව විදිහකට කිව්වොත් මුලින්ම ඇතුළට ආව කෙනා ඉවත් වෙනවා. එහෙනම් මේක හැටියට මුලින්ම ඇතුළට ආවේ කවුද? 10. මේකේ හැටියට අපි ඉවත් කරන්න පාවිච්චි කරන වේරියබල් එක මොකද්ද? ෆ්‍රන්ට් එක. එහෙනම් ෆ්‍රන්ට් එකේ ඉන්නේ 10 මට්ටමේමයි. එහෙනම් මොකද කරන්නේ? 10 ඉවත් කරන්න ඕනේ. එහෙනම් අපි ඉවත් කරනවා 10. ඒක කොහොමද ලියන්නේ? int out කියලා අලුත් වේරියබල් එකක් අරගෙන array එකේ ෆ්‍රන්ට් එක දෙනවා. ෆ්‍රන්ට් එකේ ඉන්නේ බිඳුව. ඒ කියන්නේ ඇත්තම කොත් 10. 10 assign කරනවා out. out return කරලා දානවා. එච්චරයි. හරි? හැබැයි දැන් ෆ්‍රන්ට් එක තිබ්බ බිඳුවේ EQ එකක් ගැහුවා. දැන් හිතන්න මාත් එක්ක දැන් ඔන්න ළමයි දෙන්නෙක් ඉන්නවා මොකක් හරි පොලිමක. පළවෙනි ළමයා වැඩේ කරගත්තා. ඊළඟට ඉවත් වෙන්න ඕනේ කවුද?
දෙවනි ළමයා ඉවත් වෙන්න ඕනේ. මේකේ හැටියට මුලින්ම ඇතුළට ආවේ 10. දෙවනියට ඇතුළට ආවේ 20. මුලින්ම ඉවත් වුණා 10. ඊළඟට ඉවත් වෙන්න ඕනේ 20. එහෙනම් අපි DQ එකේ ලියන්න ඕනේ මේ අවුට් එකට පස්සේ මොකද්ද? ෆ්‍රන්ට් එක ප්ලස් එකක්. අරක টොප් එක මයිනස් වුණ හේතුව අපි දන්නවා. හැබැයි මෙතනදී NQ එකේදී රිය එක ප්ලස් වෙනවා. DQ එකේදී ෆ්‍රන්ට් එක ප්ලස් වෙනවා. එහෙනම් int out array front එක ලියලා ඉවර වෙලා ඔයා මොකද ලියන්න ඕනේ? front එක ප්ලස් වෙන්න. එහෙම ප්ලස් වුණොත් මොකද්ද වෙන්නේ? ඔන්න දැන් මෙතනට ආව ෆ්‍රන්ට් එකත්. ෆ්‍රන්ට් එකත් ඔන්න එක වුණා. ප්‍රශ්නයක් නැහැ. ඇයි? දැන් ඉවත් වෙන්න ඕනේ 20. අපිට ආයේ මේ DQ එකක් ගහපු ගමන් මේ කෝඩ් එක රන් වෙන්නේ. මේ කෝඩ් එක රන් වෙන්නේ. කිසිම ගැටලුවක් නැහැ. ඉවත් වෙන්නේ 20.